හායි ඔන්න අද අපි බලමු චූටි බබෙක්ට සුදුසු විදිහට කොහොමද මැංගෝ ලැසි එකක් හදන්නේ කියලා. ඔන්න ඉතින් අපේ මේ ලේසිම ලේසි ලැසි එක හදාගන්න මෙන්න මේ ටික තමයි වමනා කරන්නේ. මම අරන් තියෙනවා අඹ ටිකක්. අඹ ගෙඩියක අඹ ප්‍රමාණයක් තමයි මම මේ අරන් තියෙන්නේ. මෙන්න මේ જાතිය අඹ ගෙඩියක් තමයි මම අද ගත්තේ. ඔයගොල්ලෝ කැමතිම අඹ ගෙඩියක් ගන්න පුළුවන්. මේක එතන තිබ්බිනම් බත් අඹ කියලා. ඊට පස්සේ මම මීකිරි අරන් තියෙනවා. මේ තියෙන්නේ මැටි හට්ටියේ එන මීකිරි එක. ඊට පස්සේ මම අරගෙන තියෙනවා මේ විදිහට අමු නිවිති කොළ ටිකක් හොඳට හොදලා පිරිසිදු කරගෙන අරන් තියෙනවා. මීකිරි ගද්දී මැටි හට්ටියේ තියෙන එකක් ගන්න පුළුවන් නම් හොඳයි ප්ලාස්ටික් එකක් නැතුව. මේ ලැසි එක හදන්න හරිම ලේසියි. අපි මේ වගේ බ්ලෙන්ඩර් කප් එකක් අරගෙන අපි ගත්ත අඹ ටිකයි අපේ ඉතුරු කලමනා ටික. ඒ කියන්නේ මීකිරි සහ නිවිති කොළ ටිකයි මෙන්න මේකට මේ විදිහට එකතු කරගන්නවා. මේකෙදී ඔයගොල්ලන්ට ඕනම් පළතුරක් දාලා මේක හදාගන්න පුළුවන්. මම අද හදන්නේ මැංගෝ ලැසි එකක්. මේකට ඔයගොල්ලන්ට කෙසෙල් ගෙඩි, ගස් ලැබු මේ ඕනම දෙයක් එකතු කරගන්න පුළුවන්. නිවිති කොළ වෙනුවට ඔයගොල්ලන්ට සලාද කොළ උනත් මේකට භාවිතා කරන්න පුළුවන්. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ ටික ඔක්කොම හොඳට බ්ලෙන්ඩ් කරගන්න. මෙන්න මේ තියෙන අපි බ්ලෙන්ඩ් කරගත්ත මැංගෝ ලැසි එක. මේක පියුරි එකක් විදිහට තමයි මම අරගෙන තියෙන්නේ. ඕගොල්ලන්ට මේක ඔරිජිනල් ලැසි එකක් විදිහට, ඒ කියන්නේ පානය කරන්න පුළුවන් විදිහට හදා ගන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් මීකිරි ටිකක් වැඩිපුර දාන්න. එහෙම නැත්නම් ඔයාගේ බබා අවුරුද්දට වැඩි බබෙක් නම් ඔයාට පුළුවන් මේකට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්න මීකිරි වෙනුවට. ඒ වගේම මේ කෑම එක ඔයාට බබාට හඳුන්වලා දෙන්න පුළුවන් මාස 7 ඉඳන්. මොකද අපි මේකට මීකිරි භාවිතා කරන නිසා. මීකිරි අපි බබාට හඳුන්වලා දෙන්නේ මාස 7න් පස්සේ. මාස 4න් 5න් කෑම පටන් ගත්ත බබෙක් ඉන්නවා නම් ඔයාට කෑම පටන් අරන් මාසයකට පස්සේ යෝගට් දාලා මේ රෙසිපි එක හදාගන්න පුළුවන්. ඔයාගේ බබාට අමතර වේලකට මේ රෙසිපි එක ගොඩාක් ගැලපෙනවා. ඉතින් මේක හරිම සරල රෙසිපි එකක්. ඔයාලා try කරලා බලන්න පුළුවන්. වෙනද වගේම ආදරයෙන් ඉල්ලනවා අපේ subscribe කරලා නැති යාළුවෙක් ඉන්නවා නම් අපේ subscribe කරලා bell icon එකත් click කරන්න. එතකොට ඔයගලන්ට පුළුවන් අපි දාන videos ඒ වෙලාවෙම බලන්න. ඒ වගේම අපේ වීඩියෝ එක හොඳයි නම් අපේ වීඩියෝ එකට like එකක් දාලා comment එකකුත් දාගෙන යන්න අමතක කරන්න එපා. ඒ විතරක් නෙමෙයි අපි කලින් දාලා තියෙන වීඩියෝස් අනිවාර්යෙන් ඔයාලට වැදගත් වෙයි. ඒ නිසා ඒවත් බලන්න අමතක කරන්න එපා. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.